මේ කියලා දෙන්න හදන්නේ ඉනට ඉලාස්ටික් එකක් භාවිතා කරලා ෆ්ලෙයාර්ඩ් සායක් මහගන්නේ කොහොමද කියලා. මේ රූපයෙන් පෙන්නන්නේ අපිට ඒ ෆ්ලෙයාර්ඩ් සායට ඕන කරන මිමින්. ඉන ගන්න ඕනේ 37යි. ඉනේ ඉඳලා සායේ උස ගන්න ඕනේ 38යි. ෆ්ලෙයාර්ඩ් සායකට ඕන කරන්නේ මේ මිමි දෙක විතරයි. මේ රෙද්දෙන් තමයි අපි ඉන රැලි සහිත ෆ්ලෙයාර්ඩ් සායක් මහගන්න හදන්නේ. මම රෙද්ද නමන විදිය පෙන්නන්නම්. මේ 60 පළල රෙද්දක්. මෙතන යාර දෙකයි කාලක් තියෙනවා. අපි රෙද්ද නමා ගන්න විදිය බලමු. මේ ඉරට වාටි දෙක මේ විදිහට දෙකට නමා ගන්නවා රෙද්ද. මෙහිම දෙකට නමා ගත්තා. හරිද? දෙකට නමා ගත්ත රෙද්ද මේ උඩ කොනෙන් මෙතනින් මෙහිම හරහට මෙන්න මේ වගේ ත්‍රිකෝණයක් හැඩයට නමා ගන්නවා. ඒ නමා ගත්ත රෙද්ද තව එකක් මේ විදිහට ත්‍රිකෝණෙට නමා ගන්නවා. එහෙම නමා ගත්තේ අපිට මේ මිම්ම ලකුණු කරද්දී මේ ඉඩ ඕනි නිසා හොඳ මේ සායේ මුළු උස ලකුණු කරගන්න ලේසි වෙනවා. මේ විදිහට නමා ගත්තම මේ විදිහට තමයි අපි ෆ්ලෙයාර්ඩ් සායට රෙද්ද නමා ගන්නෙ. එතකොට මේ රෙද්ද නැමිලා තියෙනවා පොටවල් 1යි 2යි මෙතන 2යි 4යි. මේ ඇතුළට තව 4ක් නැමිලා තියෙනවා. පොටවල් 4කට නමා ගත්තා. මොකද රැලි ගොඩක් එන හින්දා අපි මුළු රෙද්ද මේ සම්පූර්ණයෙන් 4කට නමා ගත්තා. දැන් මම මිම්ම රෙද්දට මේ අඳින්නම් කොහොමද අපි ලකුණු කරගන්නේ කියලා. අපේ ඉන 37යි. ෆ්ලෙයාර්ඩ් සායට ඉනට මිම්ම දෙකට බෙදන්නේ. රැලි ගන්නවා නම් ෆ්ලෙයාර්ඩ් සායට ඉනේ මිම්ම දෙකට බෙදා ගන්නවා. 37 දෙකට බෙදුවම 18යි. ඒ ආපු මිම්ම රෙද්දේ මේ කෙළවරදී ටේප් එක මේ විදිහට තියලා 18 මාර මේ විදිහට ලකුණු කර ගන්නවා. මෙතනින් එහෙට මෙහෙට කරන්නේ නැතුව ඇඟිල්ල තියලා මේ විදිහට ටේප් එකේ අපේ ඒ දෙකට බෙදාගත්ත මිම්ම ওই විදිහට ලකුණු කරගන්න. එතකොට මේ ඔයාලට පේනවා ඇති මේ වගේ හැඩයක් ඇඳෙනවා. අපිට එතන ඉඳලා තමයි සායේ උස ලකුණු කරගන්නේ. සායේ උස 37යි. එතන ඉඳලා අපි සායේ උස මේ විදිහට ලකුණු කරගන්නවා 37. එක තැනක් ඒ විදිහට සායේ උස ලකුණු කරගෙන ඉවර වෙලා අපි සායේ යට වාටිය හරි කෙලින් කපා ගන්න ඕනේ නිසා ආයි ටේප් එක මේ රෙද්ද නමාගත්ත මුලට ගෙනල්ලා ඇඟිල්ල තියලා සායේ මෙතන උස ලකුණු කරගත්ත තැන බලා ගන්නවා. එතකොට 55 මාරයි. ඒක අපි මෙහෙම කෙලින්ම රවුම් හැඩයට අරගෙන යනවා. රෙද්ද එහා කෙළවරට මෙතනින් වෙනස් කරගන්න එපා. ඒක මේ විදිහට 55 මාර මේ විදිහට රවුමට ලකුණු කරගන්නවා. මම ඔයාලට තේන්න තව ටිකක් හදට අඳින්න. මේ තියෙන්නේ සායේ යට වාටිය. දැන් අපි ෆ්ලෙයාර්ඩ් සාය කපා ගමු. ඉනට මැහුම් වාසි අඟල් කාලක් තියාගෙන සායේ යට වාටියක් මෙතනින් මේ විදිහට කපා ගන්නවා. ඒ කපාගත්ත සාය දැන් මම දිගාරිනවා. මේ එක පළුව. මේ අපි ලොකු ෆ්ලෙයාර්ඩ් සායක් තමයි මේ ෆ්ලෙයාර්ඩ් එක වැඩියෙන් ගොඩක්. ඔයාලට පේනවා ඇති රෙද්දේ එක පැත්තක කෑල්ලක් නැහැ. ඒ අපේ රෙද්දේ ඉරට වාටිය පැත්තේ උසෙන් අපි අපේ සායේ උස දිග වැඩිනේ. අපි රෙද්දේ ගත්තු ප්‍රමාණය අපි 2යි කාලනේ රෙද්දට ගත්තේ. දැන් මම පෙන්නන්නම් මේ මදි හරියට මේ කෑල්ල අපි කපා ගන්නේ කොහොමද කියලා. අපි මේ ඉතුරු කෑල්ල මේ තියෙන්නේ අපිට
සාය යට කපලා අයින් වුණු ඉතුරු කෑල්ල ඒක අපි මේ විදිහට මේ කෑලි දෙක එකට තියාගෙන ඒ ඉතුරු කෑල්ල මෙහෙම තියාගන්නවා. මෙහෙම තියාගෙන මෙතනින් වෙනස් කරගන්න එපා උස. ඔයාලට මම මෙතන පෙන්නන්නම්. මේ දෙක මේ මදි වෙච්ච එක මේකට පන්න අඟල් භාගයක් පන්නලා අපිට මහ ගන්න ඕන ප්‍රමාණයට මේ යාර 2යි කාලෙන් මහගල් මුළු රෙද්දම අර රවුම අරගෙන මහ ගන්න විදිය පෙන්නන්නේ. එතකොට ටිකක් මදි වෙනවා. මේ තියෙන්නේ මේ අපි දැන් ඒක තියාගත්තානේ හැඩේ. දැන් අපි යට කෑල්ල අපේ හරි උස මේකනේ. ඒ උසට කපා ගන්නවා මේ හැඩේ. ඒක කපලා උම අයින් කර ගන්නවා. මෙතනින් රෙද්දේ පොඩි ඇදයක් තියෙනවා. ඒ ඇදෙත් ওই විදිහට කපලා අයින් කර ගන්නවා. අපිට කෙලින් කර හදා ගන්නවා. මේ අපේ මදි වුණු කෑල්ල, සායට මදි වෙච්ච කෑල්ල තමයි මේ ඉතුරු රෙදි කෑල්ලෙන් කපා ගත්තේ. කපන විදිය තමයි මම පෙන්නුවේ. දැන් ඒක උඩින් තිබ්බම එතකොට අපේ මදි ප්‍රමාණයට රෙද්ද හරි. ඊට පස්සේ මේක හොඳ පිටට තියලා පැති මාරු කරන්නේ පළු මාරු කර ගන්න නැතුව මේක අනිත් එකට තියලා මහ ගන්න ඕනේ. දැන් අපි සාය කපාගෙන ඉවරයි. මං ඉලාස්ටික් එක මේ තියෙන්නේ ඒ සාය. ඔයාලට පේනවා ඇති කපාගත් එක රැලි ගොඩක් තියෙනවා. මේ මදි වෙච්ච පැත්ත. ඒකට අපි කෑල්ලක් කපා ගත්තා. මේ සායට පාවිච්චි කරන ඉලාස් මහත එකක්. මේක මං අල්ලන විදිහ පෙන්නන්න. දැන් අපි සාය මහ ගන්නයි හදන්නේ. මුලින්ම අර මදි වෙච්ච රෙදි කෑලි දෙක මූට්ටු කරගමු. මේ විදිහට ඒක හොඳ පිටට තියලා අපි මැවුම් වාසි භාගයක් තියාගත්තේ. ඒක මේ විදිහට ටිකටම මහ ගන්න. අපි මේ තියෙන්නේ මූට්ටු කරගත්තේ කෑල්ල. එතකොට අපේ මේක මූට්ටු කරගත්තම අපේ සායේ හරි උස එනවා. දැන් අපි මේ කෑලි දෙක මූට්ටු කරගත්තා. මේ ඔයාලට තියෙන්නේ මේ කෑලි දෙක. එතකොට අපේ සායේ හරි උස ආවා. දැන් ඒ සයිඩ් එක කෙලින්ම මහ ගන්න ඕනේ. දැන් අපි සායේ සයිඩ් එක මූට්ටු කරගත්තා. ඉතින් ඒ සායේ ඇරුණු පැත්ත මහගෙන මේකට එක මූට්ටුවයි වැටෙන්නේ. මූට්ටු නැතුව මේ ෆ්ලෑට් එක කපා ගන්නත් පුළුවන්. ඒක මම වෙන දවසක කියලා දෙන්න. අපිට දැන් සායට මේ ඉලාස්ටික් එකේ පළල අඟල් 2මාරයි. 2මාරක ඉලාස්ටික් එකක් තමයි ගන්නෙ. මේ ඉලාස්ටික් එක සායට කපා ගන්නකොට අපි සායට ගත්ත බිම්ම තියෙනවනේ. ඒ බිම්මට තමයි ඉලාස්ටික් එක කපා ගන්න ඕනේ. සායේ ඉන 37යි. අපිට 37ක දිගක් තමයි ඕන කරන්නේ. 37යි. ඒ ගානෙම කපා ගන්න. අර අඟල් භාගයක මැහුම් වාසිය 37 ඉනෙන් 37 මිම්මෙන් මැහුම් වාසිය තියන්න ඕනේ ඉලාස්ටික් එකට. ඒ ගානටම කපාගෙන ඉලාස්ටික් එක මේ විදිහට මූට්ටු කරගන්නවා. දැන් අපිට ඕන කරනවා ඉලාස්ටික් එකට මේ බෑන්ඩ් එකක් පටියක් රෙද්දෙන්න. ඒක මේ පටිය කපා ගන්නකොට සායේ අපි ලකුණු කරගත්ත මිම්ම තියෙනවනේ රෙද්දට ඉන 37නේ. 37 නෙමෙයි. සායට අපි 37 දෙකට බෙදලා ලකුණු කරගත්තම සායේ ඉන මේ
ලොකුයිනේ රැලි වැටෙන්න ඕනේ රැලි වලට අපි දෙකට බෙදලා ගත්තේ. ඉනේ ගානටම මේ සායේ කපා ගන්නව නම් සායේ ඉන්නට ගත්ත මින්ම 3ට බෙදා ගන්න ඕනේ. 3ට බෙදුවම ඉනේ ගානට වෙන්නේ. දැන් අපිට රැලි ඕනේ හින්දා ෆ්ලෙයාර්ඩ් සායට ඉන මින්ම දෙකට බෙදා ගන්නෙ. එතකොට අපි මේ රෙද්දට කපා ගත්තේ ලකුණු කරලා ඉන කපා ගත්ත ප්‍රමාණය පටියක් තමයි අපිට ඕන කරන්නේ. එතකොට ඉනට වඩා වැඩි මෙතන වට ප්‍රමාණය. මේ තියෙන්නේ ඒ ගත්ත ප්‍රමාණය. දැන් අපි මේක මූට්ටු කර ගන්නවා. දැන් අපි ඒ කපාගත්ත බෑන්ඩ් එක මේ වගේ අර ඉලාස්ටික් එක මූට්ටු කරගත්තා වගේ කොහොම විවරයක් නැතුව තනි රවුමක් විදිහට මූට්ටු කරගන්නා. දැන් මේක මේ පටිය සායේ හොඳ පිට පැත්තට තියාගන්න ඕනේ. තියාගෙන වටේ සායේ ඉන වටේටම අල්ල ගන්නවා. මේ රවුම් පටියට සායේ ඉන රවුම අල්ල ගන්න ඕනේ. දැන් මේ බෑන්ඩ් එක අල්ලගත්තා. ඒකට අපි ඉලාස්ටික් එක අල්ල ගන්න ඕනේ. ඊට කලින් මේ බෑන්ඩ් එකේ මෙතන කෙලවර චුට්ටක් අඟල් කාලක් ඇතුළට නමලා වටේ මැහුම මා ගන්න ඕනේ. දැන් අපි මේ බෑන්ඩ් එකේ අර චුට්ටක් නමලා වටේ මහගත්තා. මේක මේ විදියට හොඳ පිට උඩට හිටින විදියට හරවගෙන ඉලාස්ටික් එක අරගන්නවා. අරගෙන එක පළුවක් අපි මූට්ටු කරගත්ත මේ තැන තියෙනවනේ ඉනට අල්ලගත්ත බෑන්ඩ් එකේ ඉඳලා අඟල් ඒ මූට්ටුව ළඟට තියලා ඒ අර මැහුම් වාසිය ඇතුළට තියලා මේ උඩ බෑන්ඩ් එක මේ විදිහට නමා ගන්න ඕනේ. අපි උඩ පැත්තෙන් තමයි මැහුම මහන්නේ. මොකද උඩ පැත්තේ මැහුම එළියට පේන නිසා ඒක ලස්සනට තියෙන්න ඕනේ. ඒ හින්දා මේ ඉලාස්ටික් එක මේම ඇතුල් පැත්තෙන් ඔයාලට පෙන්නන්නම් මම මූට්ටුවටම අරගෙන එතකොට තේරෙනවා මේ ඉලාස්ටික් එක මූට්ටු කරපු එක සායේ කන පිටේ මෙතනින් තියලා බෑන්ඩ් එක මෙහෙම නමලා මේ විදියට සායේ ඉලාස්ටික් එක අහුවෙන්නේ නැති වෙන්න ඔයාලට පේන ඇති පැහැදිලිද මේ ඉලාස්ටික් එක අහුවෙන්නේ නැති වෙන්න ඉස්සරහින් මේ අපි මහන එක මේ උස්සලා ඇතුල් පැත්තේ මම පෙන්නන්න සැරෙන් සැරේ උස්සලා මේ විදියට තියලා හදා ගන්න ඕනේ. හදාගෙන උඩ බෑන්ඩ් එක ඔය විදියට වැඩි ටික නමා ගන්නවා. නමාගෙන මේ අයිනේ මහ ගන්න ඕනේ. ඉලාස්ටික් එක අහුවෙන්නේ නැති වෙන්න. ඒක අතට මෙහෙම අල්ලද්දි තේරෙනවා ඇඟිලි වලට ගැට්ට වගේ. එතකොට මේ ඉලාස්ටික් එක අහු වුණාද නැද්ද කියලා මේ මහනකොට ඒක අපිට තේරෙනවා. දැන් අපි ඉලාස්ටික් එක අල්ලගෙන යනකොට මේ විදිහට මේ රෙද්ද සායේ ටික වැඩි වෙලා ඉලාස්ටික් එක මදි වගේ පේන. එතකොට කරන්න තියෙන්නේ මෙතනින් මෙහෙම පස්සට කර අපිට අර ඉතුරු වෙච්ච රෙදි ප්‍රමාණයට ඉලාස්ටික් එක ඇදලා අරගන්නවා. මේක චුට්ටක් අමාරුයි. මේ ඒ විදියට හදලා අරගෙන ආයෙ අර විදියට ඉලාස්ටික් එක අහු නොවෙන්න මහගෙන යන්න ඕනේ ඉන වටේ. දැන් අපි ඉලාස්ටික් එක මහගෙන ඉවරයි. ඊළඟට මේ විදිහට තමයි මහලි වෙනකොට පේන්නේ. අපි මේකේ රැලි ටික ඉලාස්ටික් එක වටේට බැලන්ස් කරගන්න ඕනේ හින්දා
මේ වගේ ඇදලා හදා ගන්නවා. දැන් අපි මේ ඉලාස්ටික් එක දෙකට නැමෙනවා, ඇතුලේ ඇඹරෙනවා, එහෙම වෙනවනේ. ඒ නිසා මේ අයිනෙන් උඩ අයිනෙන් මේ මැවුමක් මහ ගන්න ඕනේ ඉලාස්ටික් එක ඇද. ඒක මහන විදිය මේ විදියටයි. එක තැනකට රැලි ගුලි ගැහින් නැති වෙන්න දැන් අපි මේම ඉලාස්ටික් එක කොහොම ඇදලා රැලි ටික වටේටම බැලන්ස් කරගත්තානේ. මේ විදියට අල්ලගෙන ඇදලා මහ ගන්න ඕනේ. රෙද්ද මේ ඇද වෙන්නේ නැති වෙන්න මේ රෙදි ගුලි ගැහෙන්නේ නැති වෙන්න මේ විදිහට දිගට ඉන වටේ ඉලාස්ටික් එක ඇදලා මහ ගන්නවා. අපි දැන් මේ මහ ගත්තා. ඔයාලට පේනවා ඇති ඉලාස්ටික් එක මේ විදිහට වටේ මහ ගන්නවා. අපි තව මැවුමක් මේ මැද්දේ මහ ගන්න ඕනේ. දැන් අපි මේ අර කිව්ව විදියට ඉලාස්ටික් එක අල්ලලා උඩයි මේ ඉලාස්ටික් එකේ අනිත් තැනයි මේ වගේ මැහුමක් මහගත්තා. එතකොට ඔයාලට දකින්න ලැබෙන්නේ ඉන වටේ මේ ඉලාස්ටික් එක අල්ලලා තියෙන විදිය මේ විදිහයි. මේ කන පිට, මේ හොඳ පිට. දැන් අපි වාටිය මහ ගන්න ඕනේ. වාටිය මහ ගද්දි ෆ්ලෙයාර්ඩ් සායක වාටි මහනකොට මේ වගේ වාටි ෆුට් එක පාවිච්චි කරන්න වෙනවා. එහෙම වාටි ෆුට් එකක් නැති කෙනෙක්ට මේ වාටිය මහ ගන්න විදිහ කියලා දෙන්නම්. හීනි වාටියක් මහන විදිය. ඒ වගේ ෆුට් එකක් නැති කෙනෙක් කරන්න ඕනේ මේ වාටිය කාලක් මෙච්චර මේ ගානට චුට්ටක් නමනවා. නමලා බොරු මැවුමක් වටේ මහ ගන්නවා. මහගෙන ඉවර වෙලා ඊළඟ එක ඒ මහගත්තේ මේම නමලා මහලා ඊළඟට ආයෙ එකක් නමලා මහ ගන්න පුළුවන්. දැන් අපි වාටි ෆුට් එක දාලා වාටිය මේ විදිහට රවුමද මහ ගන්න ඕනේ. දැන් අපි සාය මාගෙන ඉවරයි. මේ තියෙන්නේ අපි ඉනට ඉලාස්ටික් එකක් දාලා මහගත්ත ෆ්ලෙයාර්ඩ් සාය.